Welcome to English Language School. අද වීඩියෝ එකෙන් ඔබට ඉගෙන ගැනීමට හැකියාව ලැබෙනු ඇත්තේ ඔබගේ ඉංග්‍රීසි දැනුම ඉතා පහසුවෙන් වර්ධනය කර ගැනීමට ක්‍රමවේද 5ක් වේ. ඒ වගේම තමයි වීඩියෝ එක අවසානයේදී ඔබට වඩාත් පහසු සහ ඔබ වඩාත් කැමති ක්‍රමවේදය කමෙන්ට් කිරීම තුළින් මට එම ක්‍රමවේදයට අදාළ වීඩියෝවක් හෝ වීඩියෝ කිහිපයක් තවදුරටත් ගෙනීමට හැකියාව ලැබෙනු ඇත. පළවෙනි ක්‍රමවේදය වන්නේ ඔබගේ ජංගම දුරකථනය හෝ පරිගණකය භාවිතා කරන විටදී එහි අන්තර්ගත වන්නා වූ විවිධ ඉංග්‍රීසි වචන කියවමින් උච්චාරණය කිරීමට උත්සාහ ගැනීම වේ. උදාහරණයක් වශයෙන් ඔබගේ ජංගම දුරකථනය හෝ පරිගණකයෙහි සෙටින්ස් වල ඇති ඉංග්‍රීසි වචන කියවීමට උත්සාහ ගැනීම ද ඔබගේ ජංගම දුරකථනය හෝ පරිගණකය භාවිතා කරමින් YouTube හි වීඩියෝ නරඹන අවස්ථාවලදී ඔබට දැක ගැනීමට පුළුවන් ඇතම් වීඩියෝ හි ටයිටල් එහෙමත් නැත්නම් මාතෘකා ඉංග්‍රීසි වලින් යොදා තිබෙනවා. අන්න එවන් මාතෘකා වෙනතන් ටයිටල් කියවීම තුලින්ද ඔබට ඔබගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කර ගැනීමට හැකියාවක් ලැබෙනු ඇත. ඒ වගේම තමයි ජංගම දුරකථනය භාවිතා කරමින් ඔබ වීඩියෝ නරඹන අවස්ථාවලදී එහි අන්තර්ගත වන්නා වූ සබ් ටයිටල් ඉංග්‍රීසි වලින් බොහෝ දුරට යනවා නම් ඒවා ඔබට කියවීමට උත්සාහ ගැනීම තුළින්ද ඔබගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කර ගැනීමට හැකියාවක් ලැබෙනු ඇත. දෙවෙනි ක්‍රමවේදය වන්නේ ඔබ નિરાයාසයකින් යුතුව ඉංග්‍රීසි ස්ටෝරි වලට එහෙම නැත්නම් ඉංග්‍රීසි කතන්දර වලට සවන් දීම මගින් වේ. මෙය වඩාත් පහසුවෙන් සිදු කිරීමට ඔබගේ ජංගම දුරකථනයේ හෝ පරිගණකයේ YouTube app එක වෙත ගොස් එහි search bar එකේ listen English story වශයෙන් සර්ච් කිරීම මගින් ලැබෙනා වූ වීඩියෝ වලින් පැය 1-2 වැනි දිගු කාලයක් සවන් දිය හැකි වීඩියෝ තෝරාගෙන નિરાයාසයකින් යුතුව සවන් දීම මගින් වේ. එනම් ඔබගේ ගෙදර දොරේ වැඩ කටයුතු සිදු කරන විටදී එනම් ආහාර සකස් කරන විටදී වත්ත හෝ නිවස පිරිසුදු කරන විටදී හෝ ව්‍යායාම කරන විටදී හෝ බස් රථයේ ගමන් කරන විටදී වේ. තුන්වෙනි ක්‍රමවේදයේදී ඔබට පුළුවන් ඉංග්‍රීසි පුවත් නැතිනම් නිවුස් නැරඹීම හෝ ශ්‍රවණය කිරීම. මෙහිදී ඔබ එම පුවත් නරඹන ගමන් ශ්‍රවණය කිරීම වඩා සුසුය. ඒ සඳහා ඔබට රූපවාහිනියේ හෝ YouTube වල විකාශනය වන පුවත් නැරඹිය හැකිය. විශේෂයෙන්ම ලංකාවේ රූපවාහිනී සේවාවල විකාශනය වන ඉංග්‍රීසි පුවත් නරඹමින් ශ්‍රවණය කිරීම මගින් ඒවා වඩාත් පහසුවෙන් තේරුම් ගැනීමට හැකි වේ. එහිදී තිරය යටින් දර්ශනය කරන ඉංග්‍රීසි සබ් ටයිටල්ද කියවීමට උත්සාහ ගැනීම තුළින් වඩාත් සාර්ථකව ඉංග්‍රීසි අවබෝධ කර ගැනීමට ඔබට හැකියාවක් ලැබෙනු ඇත. හතරවෙනි ක්‍රමවේදය වන්නේ ඉංග්‍රීසි ෆිල්ම් බැලීම වේ. මෙහිදී ඔබ ඉංග්‍රීසි ෆිල්ම් තෝරා ගත යුත්තේ ඉංග්‍රීසි සබ් ටයිටල් සහිත ඒවා වේ. එම ෆිල්ම් නරඹන ගමන් තිරය යටින් දර්ශනය වන සබ් ටයිටල් කියවීම මගින්ද ඔබගේ ඉංග්‍රීසි දැනුම වඩාත් පහසුවෙන් වර්ධනය කර ගැනීමට හැකිවනු ඇත. පස්වෙනි ක්‍රමවේදය වන්නේ ඉංග්‍රීසි පුවත්පත් කියවීම වේ. මෙහිදී ඔබ මුල් කාලයේදී ඉංග්‍රීසි පුවත්පතේ මාතෘකා පමණක් කියවිය යුතු අතර පසුව ක්‍රමයෙන් ඡේද වශයෙන් ඇති කොටස් කියවීමට යොමු වන්න. එමගින්ද ඔබට ඔබගේ ඉංග්‍රීසි දැනුම වඩාත් පහසුවෙන් වර්ධනය කර ගැනීමට හැකියාව ලැබෙනු ඇත. Thanks for watching English Language School. Subscribe now
ඒ වගේම තමයි ඔබට ඔබගේ ඉංග්‍රීසි දැනුම තවදුරටත් වර්ධනය කර ගැනීමට අවශ්‍යතාවයක් හෝ ආශාවක් ඇත්නම් අපගේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් ස්කූල් YouTube නාලිකාවේ ඇති ප්ලේලිස්ට් වල අනිකුත් වීඩියෝද අනුපිළිවෙලින් නරඹා ඔබෙහි ඒ ඉංග්‍රීසි දැනුමේ අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න මෙන් අපි ඔබට තවදුරටත් කරුණාවෙන් මතක් කර සිටින්නෙමු.